සාදරයෙන් පිළිගන්නවා. අද මං කියලා දෙන්නේ කොහොමද WhatsApp එකේ දැන් අපි ඩෙස්ක්ටොප් එකකින් දැන් මේ දාන YouTube මේ ස්ටේටස් එක. එතකොට ඒකේ අදාළ MB ගානක් තියෙනවා. MB ගානට වැඩියෙන් මේ අප්ලෝඩ් කරන්න බෑ. ඉතින් අද මං කියලා දෙන්නේ කොහොමද MB 10ට අඩු කොහොමද වීඩියෝ එකක් කරන්නේ කියලා. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා ඔයගොල්ලෝ තව මේ වීඩියෝ වගේ තව දේවල් මම දාන්නම්. එහෙනම් අපි වැඩේට පටන් ගමු. මුලින්ම ඔයගොල්ලෝ Google Chrome එකට යන්න ඕනේ. ඊට පස්සේ මේකේ සර්ච් කරන්න 8 MB video කියලා. මම මේකේ ලින්ක් එක මම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඊට පස්සේ මේකේ 8 MB online මේ උඩ තියෙන එක ක්ලික් කරලා බලන්න ඕනේ, අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ අදාළ මේකේ තියෙන වීඩියෝ එක එන්නේ එහෙම කියලා දාන්න ඕනේ. ඊට පස්සේ මේකෙන් තියෙන දැන් මේකේ 8 MB, 25 MB, 50 MB, 100 MB කියලා එකක් තියෙනවා. දැන් අපිට ඕනේ මේකේ 10ට අඩු මේ MB ගානනේ. එතකොට 8 MB කියලා මෙතන ක්ලික් කරලා මෙතන තියෙන බටන් එක ඒක ක්ලික් කරලා මේක අප්ලෝඩ් වෙන්න පොඩ්ඩක් වෙලා යනවා. දැන් ඒක වෙලා ඉවරයි. දැක්කනේ මේක හත දශම මේ පහයි MB ගානට වැටිලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලා තිබ්බේ 31යිනේ. ඉතින් මම මේ රෙකමන්ඩ් කරන්නේ මේ වෙබ්සයිට් එක තමයි පාවිච්චි කරන්න හොඳ කියලා. මොකද මේ ක්වොලිටි එකක් තියෙන 8 MB වලට අඩු වුණාට. ඊට පස්සේ මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේක ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඉතින් ඒක වැටෙනවා. ඉතින් ඒක දැන් අපේ 8 MB video එක අප්ලෝඩ් වෙලා ඉවරයි. ඒක ඩවුන්ලෝඩ් වෙලත් ඉවරයි. ඉතින් බලමු මේ ක්වොලිටි කොහොමද තියෙන්නේ කියලා. අං ගෙදර. යා බස්. අං කොහෙද ඉන්නේ? හොඳයි. මේ තියෙන අපි මේ 8 MB වලට කරන්න කලින් තියෙන වීඩියෝ එක. අං ගෙදර. යා බස්. අං කොහෙද ඉන්නේ? එන්නේ නැතුව. හතරේ. යා. එන්නේ නැතුව. දැක්කනේ? මේ වෙබ්සයිට් එක පාවිච්චි කරන්න කියලා මම රෙකමන්ඩ් කරනවා. ඉතින් මේ වගේ තව වීඩියෝ බලන්න ඕන නම් මගේ YouTube channel subscribe කරලා bell icon එක ක්ලික් කරලා තියාගන්න. Thank you.